And the concept is Frida Kahlo, the woman who stares back. Beautiful, amazing. Such a beautiful picture. Frida Kahlo. කාගේද මේ අයිඩියා එක Frida Kahlo conceptual image එකක් කරන්න? මම දන්න ෆ්‍රීඩා කාලෝ බොහොම ලස්සන ගොඩක් මල් තියෙන නේචර් එකත් එක්කලා ඉන්න කෙනෙක්. It's on. I think it's on. Yeah. හැබැයි රැෆීගේ ෆ්‍රීඩා කාලෝ ඊට වැඩිය වෙනස් වුණා. අර රංජන් කිව්වා වගේ මට කියනවා ෆ්‍රීඩා කාලෝ නැන්දි මෙහෙම තමයි ඉන්නේ. හැබැයි එයාගේ හිතේ තියෙන්නේ එළියේ තියෙන පික්චර් එක නෙමෙයි. මං ඇහුවා එහෙනම් මොකද්ද වෙන්න ඕනේ? ඒකේ මුකුත් තියෙන්න බෑ. මං කෝ ඉතින් මුකුත් තියෙන්න බෑ කියන්නේ. නෑ ඒක තමයි. එයාට තියෙනවනේ ප්‍රශ්න ගොඩක් ඔයා චුට්ටක් එයාව දන්නවා. මං කෝ මං දන්නවා. එයාව දන්නවා. හැබැයි මං දන්නේ රූපේ මෙහෙමයි කියලා. ඊට පස්සේ තමයි මම තීන්දුව කළේ මං කෝ එහෙනම් මං බ්ලැන්ක් වෙන්නම්. 0 පොයින්ට් එකට ඇවිල්ලා ගන්නම්. ඊට පස්සේ අද උදේ මට කෝල් කරලා අහනවා නැන්දා මේ ඔයාගේ හැම ෆොටෝ එකේම ඇස් දෙකේ නිකන් කඳුළු වගේ තියෙනවා ෆ්‍රී වුණාම. ඒ මොකද්ද කියලා. මං කිව්වා ඒක තමයි කිසිම දෙයක් නැතුව 0 පොයින්ට් එකට ආවම දැනෙන සතුටට සතුටු කඳුලක් එනවා ඇහැට ඒත් එත තමයි දැක්කේ කියලා. Come on, come on, put your hands together.